සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අපේ NZXT build එක. මේක වීඩියෝ එකක් විදිහට සම්පූර්ණ build up කරන විදිහ. ඒ වගේම ඊට පස්සේ NZXT brand එක යටතේ ඒකේ තියෙන හැම accessory එකක්ම වගේ පාවිච්චි කරලා විශේෂයෙන්ම Ambient light kit එක, Hue light kit එක මේ හැමදේම පාවිච්චි කරලා මේ system එක හදලා ඒකේ experience එක කොහොමද කියන එක පෙන්වුවා ඒ වීඩියෝ එකෙන්. ඒක බැලුවෙන් නැත්නම් ඔයාලට පුළුවන් උඩ තියෙන link එකට ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් මෙතනදී දෙවෙනි වීඩියෝ එකක් විදිහට මේ NZXT build එකේ විශේෂයෙන්ම thermal performance වලට ආපුවම මේක මොන විදිහටද perform කරන්නේ, ඒ වගේම මේ සම්පූර්ණ experience එක අපිට වැදගත් වෙනවද practically කියන එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පළවෙනියටම අපි ගත්තොත් අපේ NZXT H710i කියන කේසින් එක සාමාන්‍යයෙන් ඩිසයින් කරලා තියෙන්නේ ඇමරිකාවේ කැලිෆෝනියා වල තියෙන කම්පැනි එකකින්. ඉතින් මෙතනදී මට තිබ්බ ප්‍රධාන ප්‍රශ්නයක් තමයි සාමාන්‍යයෙන් කේසින් එකක ඉස්සරහ සම්පූර්ණයෙන්ම cover up වුණාම මේකේ මොන විදිහටද thermal performance වලට මේක බලපාන්නේ කියලා. සාමාන්‍යයෙන් කේසින් එකක් ගත්තම අපේ system එක, අපේ CPU එක, GPU එක, අපේ රත් වෙන කොටස් හැම දෙයක්ම තියෙන්නේ. ඒ වගේම අපේ hard disk, SSD හැම දෙයක්ම මේක ඇතුලේ තියෙන්නේ. ඉතින් මේවා විශේෂයෙන්ම thermal වලට ආපුවම එහෙම නැත්නම් උෂ්ණත්වයට ඉතාමත් sensitive. විශේෂයෙන්ම hard drive වගේ දේවල් උෂ්ණත්වය සෙල්සියස් අංශක 48ක් 50ක් වගේ දුරකට ආවොත් ඉතාමත් ඉක්මනින් fail වෙන්න පුළුවන්. ඉතින් මේක ගැන මීට කලින් වීඩියෝ එකකින් මම කතා කරලා තියෙනවා. විශේෂයෙන්ම ඔයගේ hard drive, ඔයගේ data storage devices මොන විදිහටද ආරක්ෂා කරගන්නේ කියලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් ඒ ගැනත් මම කරපු වීඩියෝ එක උඩ තියෙන link එකෙන් බලන්න. ඉතින් මෙතනදී විශේෂයෙන්ම කේසින් එකක් ගත්තම ඔයගොල්ලෝ කේසින් එකක් මිලදී ගද්දි ඒකේ ලස්සන විතරක් එහෙම නැත්නම් aesthetics විතරක් බලලා හරියන්නේ නැහැ. ඔයාගේ build එකට මේක මොන විදිහටද ඔයා යොදා ගන්න CPU එක, GPU එක මේ වගේ දේවල් එක්ක system එක තුළ airflow එක ගැනත් ඔයා හොඳ අවධානයක් යොමු කරන්න අවශ්‍යමයි. එහෙම නැත්නම් ලංකාව කියලා කියන්නේ උෂ්ණාධික රටක්, මේක සීතල රටක් නෙවෙයි. නූරේලි පැත්තේ වගේ build එකක් කරන කෙනෙක් නම් ලොකු ප්‍රශ්නයක් නැහැ. නමුත් අනෙත් හැම දෙනාම මේකේ airflow එක, කේසින් එකක් ගද්දි airflow එක ගැන අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. මෙතනදී අපිට NZXT කේසින් ගොඩක් ඒවල ඉස්සරහා glass එකක් එහෙම නැත්නම් full cover එකක් තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ කේසින් එක තුල හරියට airflow එකක් සිද්ධ වුණේ නැත්නම්, ඒ කියන්නේ ඉස්සරහින් air intake එක ප්‍රමාණවත් නැත්නම් ඊට වඩා වේගයකින් පිටිපස්සේ තියෙන fan වලින් දිගටම air එක එළියට දාන්න හදනවා නම් එතනදී ඇතුලේ වාතය එහෙම නැත්නම් මේ cool air එක ඇතුලට flow වෙන එක අඩු වීම නිසා ඒ හරහා මේක වැඩිපුර රත් වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් නිසා ඔයාගේ අනිවාර්යයෙන්ම කේසින් එක ගැන හොඳ අවධානයක් යොමු කරන්න ඕනේ. ඉතින් පළවෙනියට මම කරපු දේ තමයි අපේ NZXT කේසින් එක මෙතන 3600 CPU එකක් අපි NZXT cool එකක් කරහා cool කරලා තියෙන්නේ. මේකේ අපේ side panel එක open කරලා සහ side panel එක වහලා මොන විදිහටද thermal performance තියෙන්නේ කියලා test කරපු එක තමයි මේ වීඩියෝ එක ගේන්න කලින් මම කරපු පළවෙනි දේ. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් මේ side panel එක ඇරියට පස්සේ අපිට air intake එක ගැන වද වෙන්න දෙයක් නැහැ. හොඳට air intake එක එන්න අවශ්‍ය කරන ඉඩකඩ තියෙනවා. මේත් එක්ක අපිට idle වලදී 47ක් 50ක් අතර සෙල්සියස් අංශක අපේ idle temp එක CPU එකෙන් ලැබුණා. ඒ වගේම තමයි full load එකේදී සෙල්සියස් අංශක 77ක් 78ක් වගේ තමයි උපරිම ප්‍රමාණයක් ගියේ. 77 තමයි සාමාන්‍ය රැඳිලා තිබ්බ ප්‍රමාණය. මේකම මේ side panel එක වහලා කේසින් එකේ හැම panel එකක්ම එකතු කරගත්තට පස්සේ තමයි කේස් එක හරියටම ඩිසයින් කරලා තියෙන්නේ මොන වගේද, ඒකේ air flow එක මොන වගේද කියලා performance එක, thermal performance අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී සම්පූර්ණයෙන්ම කේසින් එක වැහුවම මම බලාපොරොත්තු වුණා සාමාන්‍යයෙන් ඊටමත් ලොකු thermal වල වෙනසක්. හැබැයි idle එක ලොකු වෙනසක් වුණේ නැහැ. ඒ වගේම තමයි full load එකේදී මේකේ performance එක සෙල්සියස් අංශක 78ක් 79ක් වගේ තමයි. සෙල්සියස් අංශක 2ක වගේ වෙනසක් තමයි එකම කාමර උෂ්ණත්වයේදී base level temp එකක් තියාගෙන අත්දකින්න පුළුවන් වුණේ. ඉතින් මෙතනදී මම ඊළඟට මේකේ පොඩ්ඩක් බැලුවා ඩිසයින් එක දිහා. අපේ NZXT H710i කේසින් එකේ අපිට තියෙනවා grill එකක් වටේම. ඉතින් මේ grill එකේ අපිට ඉස්සරහා මේක දෙපැත්තෙම තියෙන grill එකක්. එයා එක ඇතුළට එහෙම නැත්නම් හුලං ඇතුල් වීමක් දකින්න පුළුවන්. මේක මම පුංචි ටෙස්ට් එකක් කරලා බැලුවා. පොඩි පොලිතින් කෑල්ලක් අරගෙන තිබ්බට පස්සේ කොච්චර ප්‍රෙෂර් එකකින් මේක උරලක් ගන්නවද කියනවා නම් ඒක මේ grill එකේ ඇලවෙනවා. මොකද ඒ වගේ constant flow එකක් ඇතුළට ගන්නවා. ඉතින් ඒ තමත් හොඳ ඩිසයින් එකක්. ඒ වගේම තමයි මේ intake එක ඊට පස්සේ කේසින් එක ඇතුළට ගිහිල්ලා පිටිපස්සේ තියෙන 140mm fan එකෙන් එළියට යනවා. ඒ වගේම තමයි අපේ radiator එක තියෙන උඩ කොටසේ grill එකෙන්
ඉතාමත් දැඩි හුළං පාරක් එළියට එනවා. ඉතින් මෙතනදී NZXT H710i කියලා කියන්නේ මේ thermals ගැන අවධානය යොමු කරලා හදපු කේසින් එකක්. ඒ වගේම තමයි ලංකාවේ අපි ගොඩාක් දෙනෙකුට AC කරපු කාමර නැහැ. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් දූවිලි කියන දේ අනිවාර්යයෙන්ම එක්රොක් වෙනවා මේ වගේ ෆෑන්ස් එහෙම නැත්නම් සිස්ටම් එකක් කම්පියුටර් එකක් බිල්ඩ් කරාට පස්සේ. ඉතින් මේකට මේ NZXT කේසින් එකේ ඉතාමත් හොඳ සොලියුෂන් එකක් තියෙනවා. මේ ඇතුළට ගන්න ඉන්ටේක් එක ඊට පස්සේ මෙෂ් එකක් කරහා එමන් නැත්නම් ඔයගොල්ලන්ට හොදන්න පුළුවන් ප්ලාස්ටික් මෙෂ් යුනිට් එකක් කරහා ෆිල්ටර් වෙලා තමයි ඇතුළට යන්නේ. ඉතින් මේ නිසා සාමාන්‍යයෙන් අපිට මේක බොහොම ලේසියෙන් ඉස්සරහින් ඇදලා අයින් කරන්න පුළුවන් ෆ්‍රන්ට් පැනල් එක, ඒ වගේම টොප් පැනල් එක. ඊට පස්සේ අපිට මේක ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් ඊටමත් හොඳ ඩිසයින් වයිස් කේසින් එක තියෙනවා. ලස්සන වගේම මේකේ ප්‍රැක්ටිකල් විදිහට ඩිසයින් කරලා තියෙනවා කියන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට අවශ්‍ය නම් උඩ පැනල් එක ගලවලා ක්ලීන් කිරීම සිද්ධ කරන්න පුළුවන්. ඉතින් උඩ පැනල් එකේ අපිට කිසිම විදිහකට ඩස්ට් ෆිල්ටර් එකක් නැහැ. මොකද මෙතනදී එයා එක්සෝස්ට් එකක් වෙන නිසා. ඉතින් සෙල්සියස් අංශක දෙකක වෙනසක් තමයි සම්පූර්ණයෙන්ම සිද්ධ වෙන්නේ කේසින් එක ෆුල් ක්ලෝස් කරපුවාම. මේ එක්ක අපිට NZXT කේසින් එකක ඊළඟට දකින්න ලැබෙන දේ තමයි ඒකේ මෙන්න කන්ට්‍රෝල් යුනිට් එක මේකව ගන්න කේසින් එක අනුව වෙනස් වෙනවා. සමහර විට ලෝ බජට් කේසින් වලට ආපුවම අපිට කන්ට්‍රෝල් යුනිට් එකක් නැහැ NZXT කේසින් එක තුල. නමුත් මෙතනදී අපිට NZXT කන්ට්‍රෝල් යුනිට් එකක් තියෙනවා. මේ කන්ට්‍රෝල් යුනිට් එක හරහා අපේ සිස්ටම් එකට මේක USB හරහා සම්බන්ධ වෙලා අපේ සිස්ටම් එකේ data ඒ software එකෙන් NZXT cam software එකෙන් අපිට පෙන්නන ගමන් මේකේ තියෙන fans හැම දෙයක්ම ඒ හරහා අපිට ඉතාමත් පහසුවෙන් control කරන්න පුළුවන්. මේකේ fan වල speed එක, lighting මේ හැම දෙයක්ම එක software interface එකක් කරහා control කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් තමයි NZXT එකේ මේ H710i කේසින් එක ගැන කියන්න තියෙන. ඒ වගේම ගොඩක් දෙනෙක් අහපු දෙයක් තමයි මට 140mm ARGB ෆෑන් එකක් ලැබිලා තිබ්බා. ඇයි ඒක පාවිච්චි කරේ නැත්තේ කියලා. ඉතින් කේසින් එකේ සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ඩිසයින් කරලා තියෙන look and feel එකත් එක්ක තවත් ARGB fill කරගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක බොහොම සරල විදිහට තියාගන්න එක තමයි මම හිතන්නේ හොඳම දේ වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි NZXT build එකක් හදලා සමහර විට ඔයාලට අවශ්‍ය නැත්තම් මෙච්චර පාට ගොඩක් ඔයාලට සම්පූර්ණයෙන්ම lights off කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේක තනි සුදු එහෙම නැත්නම් තනි පාටක් විදිහට ගන්න ගොඩක් ඔප්ෂන් තියෙනවා. වගේ මියුසික් වලට වෙනස් වෙන විදිහට බේස් එකට කොහොමද මේ හැම දෙයකටම අනුව වෙනස් වෙන විදිහට මේක හදන්න පුළුවන්. ඉතින් ලොකු ඔප්ටිමයිසේෂන් ප්‍රමාණයක් තියෙනවා අනෙත් ARGB පහසුකම් එක්ක බැලුවම. මේ දේවල් වලින් එහාට ආවට පස්සේ ඊළඟට මට පොඩ්ඩක් එක්ස්පීරියන්ස් කරලා බලන්න අවශ්‍ය වුණා අපේ Hue RGB ambient lighting setup එක. ඉතින් මෙතනදී අපේ මොනිටර් එක පිටිපස්සට එනවා ලයිට් යුනිට් එකක්. මේක ඔයගොල්ලෝ වෙනම ගන්න ඕනේ. ඊට පස්සේ ලයිට් යුනිට් එක ගත්තට පස්සේ ඒක ඔයාගේ මොනිටර් එකේ ෆික්ස් කරගන්න අවශ්‍ය වෙනවා. මෙතනදී ඔයාලගේ මොනිටර් එකේ පිටිපස්සට මේ ලයිට් ස්ට්‍රිප්ස් අලවන්න වෙනවා. මේවට අවශ්‍ය කරන හැම දෙයක්ම ඒ ලයිට් කිට් එකේ එනවා. මේ හැම දෙයක් එක්කම මේ සෙටප් එක ඔයාලට එන්ජොයි කරන්න. එහෙම නැත්නම් ඔයාලගේ විශේෂයෙන්ම ගේමින් වගේ දෙයක් කරද්දී ඒක වැඩි දියුණු කරගන්න ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක තමයි ඊළඟට මම එක්ස්පීරියන්ස් කරේ. ඉතින් මේකට මම NFS Heat game එක පාවිච්චි කරා. අපිට NFS Heat game එක තුල විශේෂයෙන්ම night mode එකේ game play කරද්දී ඊටමත් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඔයාලටම පේනවා ඇති මොන විදිහටද මේ එක්ස්පීරියන්ස් එක එන්නේ කියලා. ඔයාගේ ගේම් එක ඔයාගේ රූම් එකේ විශේෂයෙන්ම පිටිපස්සේ බිත්තිය ලා පාටක් තියෙනවා නම් ඊටමත් හොඳට ඉමර්සිව් එක්ස්පීරියන්ස් එකක් යටතේ එන්ජොයි කරන්න මේ ලයිටින් කිට් එක ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ලයිටින් කිට් එක විතරක් ඔයගොල්ලෝ ගත්තත් මොනිටර් එකට ෆික්ස් කරගන්න ඔයාලට පුළුවන් ඒක USB හරහා ඔයාගේ සිස්ටම් එකට කනෙක්ට් කරලා NZXT කේසින් එකක් එහෙම නැත්නම් NZXT කූලර්ස් මොකුත් අවශ්‍ය නැහැ. NZXT cam software එක දාලා මේ ලයිටින් කිට් එක ඔයාගේ දැන් තියෙන සිස්ටම් එකට ෆික්ස් කරලා ඒ අවශ්‍ය කරන ambient effect එක ලබා ගන්න. ඉතින් මේ build එකට අවශ්‍ය කරන මේ NZXT components හැම එකක්ම අපිට ලබා දුන්නේ Unity Plus එකේ Gamestreet shop එකෙන්. ඔයාලට පුළුවන් Gamestreet shop එක Unity Plus එකේ down floor එකේ තියෙන්නේ. ඒ වගේම තමයි gamestreet.lk site එකට ගිහිල්ලා ඔයාලට මේවල price හැම දෙයක්ම බලා ගන්නත් පුළුවන්, order කරන්න පුළුවන්. ඉතින් ඒ තියෙන numbers වලට hotline වලට ඔයාලට කතා කරන්න පුළුවන්. ඒ හරහා වැඩිදුර විස්තර දැනගන්න පල්ලෙහා description එකේ මම අදාළ කරන details ඔක්කොම ටික දාන්නම්. ඉතින් මේ experience එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.